what we want අපිට ඕන දේ. what we want අපිට ඕන දේ. what I say මම කියන දේ. what I say මම කියන දේ. are you ready ඔයා ලෑස්තිද? are you ready ඔයා ලෑස්තිද? hold on ටිකක් ඉන්න. hold on ටිකක් ඉන්න. we have to go now අපි දැන් යන්න ඕනේ. we have to go now අපි දැන් යන්න ඕනේ. I am full මගේ බඩ පිරිලා. I am full මගේ බඩ පිරිලා. let me see කෝ බලන්න. let me see කෝ බලන්න. I have to think මම හිතන්න ඕනේ. I have to think මම හිතන්න ඕනේ. not bad නරක නැහැ. not bad නරක නැහැ. why not මොකද නැත්තේ? why not මොකද නැත්තේ? not at all කොහෙත්ම නැහැ. not at all කොහෙත්ම නැහැ. don't do it ඒක කරන්න එපා. don't do it ඒක කරන්න එපා. your turn ඔබේ වාරය. your turn ඔබේ වාරය. is this yours මේක ඔයාගේද? is this yours මේක ඔයාගේද? get into the bus බසයට නගින්න. get into the bus බසයට නගින්න. can you manage it ඔයාට ඒක පිරිමහ ගන්න පුළුවන්ද? can you manage it ඔයාට ඒක පිරිමහ ගන්න පුළුවන්ද? let me help you මට ඔබට උදව් කරන්න ඉඩ දෙන්න. let me help you මට ඔබට උදව් කරන්න ඉඩ දෙන්න. check this out මේක බලන්න. check this out මේක බලන්න. I miss you මට ඔයා නැතුව පාළුයි. I miss you මට ඔයා නැතුව පාළුයි. I will go මම යන්නම්. I will go මම යන්නම්. you make me sick ඔයා මාව එපා කරවනවා. you make me sick ඔයා මාව එපා කරවනවා. you make me happy ඔබ මාව සතුටු කරනවා. you make me happy ඔබ මාව සතුටු කරනවා. stop your drama ඔයාගේ රංගපෑම නතර කරන්න. stop your drama ඔයාගේ රංගපෑම නතර කරන්න. this is all right මේක හොඳයි. this is all right මේක හොඳයි. are you busy ඔයා කාර්යබහුලද? are you busy ඔයා කාර්යබහුලද? never mind කමක් නැහැ. never mind කමක් නැහැ. I am coming in මම ඇතුළට එනවා. I am coming in මම ඇතුළට එනවා. I feel like sleeping මට නිදිමතයි වගේ. I feel like sleeping මට නිදිමතයි වගේ. come and get me ඇවිත් මාව ගන්න. come and get me ඇවිත් මාව ගන්න. I got a better idea මගේ ගාව හොඳ අදහසක් තියෙනවා. I got a better idea මගේ ගාව හොඳ අදහසක් තියෙනවා. get into the car කාර් එකට නගින්න. get into the car කාර් එකට නගින්න. get out my home මගේ ගෙදරින් එළියට බහින්න. get out my home මගේ ගෙදරින් එළියට බහින්න. that is right ඒක හරි. that is right ඒක හරි. what is it ඒක මොකක්ද? what is it ඒක මොකක්ද?